Welcome to Glow Up with Nelusha. ඉතින් මං අද ඔයගොල්ලන්ට එක්ක කතා කරන්න යන්නේ කෙරටින් සහ බෝටොක්ස් ගැන පොඩි දෙයක්. මේකෙදි මං ඔයගොල්ලන්ට එක්ක කතා කරොත් මෙහෙම. ඔයගොල්ලෝ හැමෝම ගොඩක් අය අහලා තියෙනවා දැන් මේ කෙරටින් කියන එක බෝටොක්ස් කියන එක හරිම ජනප්‍රියව ඔයගොල්ලෝ මේ වචන දෙක අහලා තියෙනවා. මං ඔයගොල්ලන්ගෙන් පොඩි ප්‍රශ්නයක්. කෙරටින් කරන්න වඩාත්ම සුදුසු කොණ්ඩේ මොකද්ද? බෝටොක්ස් කරන්න වඩාත්ම සුදුසු කොණ්ඩේ මොකද්ද? එහෙම නැත්නම් කෙරටින් කරන්න ඕන අවස්ථාව මොකද්ද? බෝටොක්ස් කරන්න ඕන අවස්ථාව මොකද්ද? ඔයගොල්ලන් මේකට කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයගොල්ලන්ගේ අදහස් ගැන. මොකද අපි ඉස්සරහ ලෙසන් එකකදී මේක ගැන ඩීප්ලි කතා කරනවා. මොකද හැම කොණ්ඩෙටම කරනවා කියලා කෙරටින් කරන්නත් හැම කොණ්ඩෙටම බෝටොක්ස් කරනවා කියලාත් කරන්න බෑ. ඉතින් ඒක නිසා අපේ ඊළඟ ලෙසන් එකට කලින් ඔයගොල්ලෝ මම මේ අහපු ප්‍රශ්නෙට කමෙන්ට් එකක් දාගෙන යන්න.